Huawei නොබෝ දිනකින් ලොන්ච් කරන්න ඉන්න Huawei triple foldable phone එක ගැන අපි කතා කරමු. මුලින්ම ඔයාලා හැමෝගෙන්ම සමාව ඉල්ලනවා අලුතෙන් වීඩියෝ එකක් දාන්න බැරි වෙච්ච නිසා මොකද කැම්පස් එකේ වැඩත් එක්ක මට වීඩියෝ එකක් දාගන්න බැරි වුණා. ඉතින් වැඩි කතා බහක් නැතුව අපි යමු වීඩියෝ එකට. Huawei සමාගමේ නොනවතින සටනේ අලුත්ම තරංගකාරයෙක් තරංගයට දාන්න Huawei සමාගම කටයුතු කරගෙන යනවා කියලා කරුණු වාර්තා වෙලා තිනවා. එහෙම නැත්නම් අපිට අන්තර්ජාලයෙන් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් Huawei සමාගමේ මෙන්න මේ අලුත් තරංගකරුවා ගොඩක් විශේෂ කෙනෙක්. මොකද මේ අලුතෙන් එළි දක්වන ෆෝන් එක හඳුන්වන්නේ Huawei triple foldable phone එක කියලා. ඉතින් ඔයාලට නම කියනකොටම තේරෙනවා මේ ෆෝන් එක මොකක් හරි තුන් විදිහකට දෙයක් කරන්න පුළුවන් ෆෝන් එකක් කියලා. ඉතින් මේ ෆෝන් එකේ විශේෂත්වය තමයි අපිට කලින් බලා ගන්න පුළුවන් වෙච්ච foldable phone දෙපැත්තකට විතරයිනේ මොකක් හරි කරන්න පුළුවන්. හැබැයි මෙන්න මේ අලුතෙන් එන Huawei triple foldable phone එක තුන් විදිහකට නවන්න පුළුවන් foldable phone එකක් කියලා තමයි අපිට මේ වෙනකොට අන්තර්ජාලයේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි මේ Huawei සමාගම නිර්මාණය කරන්න යන මෙන්න මේ triple foldable phone එක සම්පූර්ණම පැඩ් කරාට පස්සේ ඒකේ ස්ක්‍රීන් එක අඟල් 10ක් තරම් විශාලත්වයක් දරන ස්මාර්ට් ෆෝන් එකක් එහෙම නැත්නම් ස්මාර්ට් triple foldable phone එකක් කියලා අපිට හඳුන්වන්න පුළුවන්. Huawei සමාගම චීනයේ foldable phone market එකේ 50%කට වඩා ලොකු ප්‍රමාණයක් අල්ලගෙන තියෙනවා කියලා මීට ටික දවසකට කලින් ලෝකයට එයාලා කරුණු වාර්තා කරා. මොකද එයාලට award එකක් ඒක නිසා හම්බ වුණා. ඉතින් ඒකට ප්‍රධානම හේතුව එහෙම නැත්නම් ඒකට ප්‍රධානම වෙච්ච මොබයිල් ෆෝන් එක එහෙම නැත්නම් foldable phone එක තමයි Huawei Mate 60 Pro එහෙම නැත්නම් Huawei ලාගේ Kirin chipset එක තියෙන ස්මාර්ට් ෆෝන් එක වෙච්ච Mate 60 Pro රිලීස් කරාට පස්සේ එයාලා ඒ chipset එකම දාලා හදපු Huawei Mate X5 කියන foldable phone එක තමයි ගොඩාක්ම ලෝකයේ චීනයේ ජනප්‍රිය වෙලා තියෙන්නේ කියලා අපිට සියලුම කරුණු වලින් එහෙම නැත්නම් චීනයේ තියෙන වෙබ්සයිට් වලින් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ Huawei ලාගේ triple foldable phone එක ටිකක් පිස්සු කන්සෙප්ට් එකක් වගේ වුණාට මේ Huawei සමාගම විතරක් නෙවෙයි මේකට රිසර්ච් කරන්නේ Samsung සමාගමත් මේ වෙනකොට රිසර්ච් කරනවා කියලා අපිට බලා ගන්න පුළුවන් වෙනවා කරුණු වාර්තා වෙනවා. ඉතින් අපිට හිතන්න පුළුවන් අනාගතයේ තාක්ෂණය කියන්නේ අපි හිතනවට වඩා ගොඩාක් වෙනස් දේවල් තමයි ඉදිරියට වෙන්න තියෙන්නේ. ඉතින් අපිට හිතන්න පුළුවන් මේ triple foldable phone concept එකත් යම් ආකාරයකට ලෝකේ ලොකු ප්‍රසිද්ධියක් වගේම ලොකු ස්ථානයක් ලබා ගනීවි කියලා. ඉතින් Huawei සමාගම මේ නිර්මාණය කරන triple foldable phone එකත් අනාගතයේදී ලොකු වෙනසක් ඒ වගේම තාක්ෂණයට ඒ වගේම ස්මාර්ට්ෆෝන් කලාවට ලොකු වෙනසක් කරાવી කියලාත් මට පෞද්ගලිකව හිතෙනවා. ඉතින් ඔයා මොකද හිතන්නේ Huawei සමාගම ගැන? ඉතින් Huawei සමාගම මේ වගේ triple foldable phone එකක් හැදුවොත් මොන වගේ වේවිද? ලෝකෙ මිනිස්සු මේකට කැමති වෙයිද? ඉතින් ඔයාලා හැමෝටම comment section එක open වෙලා තියෙනවා. ඉතින් ඔයාලගේ අදහස පහලින් comment කරන්න පුළුවන්. ඉතින් ඔයාලා මොකද හිතන්නේ මේ Huawei ලාගේ අලුත් වෙන triple foldable phone එක ගැන? ඉතින් තවත් දවසක ඔයාලට මෙන්න මේ වගේ විශේෂ කරුණක් අරගෙන තවත් වීඩියෝ එකකින් හම්බ වෙන බලාපොරොත්තු වෙන අදට සමගන්නවා. යන්න කලින් මතක් කරනවා තරංගය තාම ක්‍රියාත්මක වෙනවා. ඒ වගේම තමයි කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ඒ වගේම තව කෙනෙකුට බලාගන්න ෂෙයා කරන්නත් කියලා මතක් කරන ගමන් ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.